සමහර දවස් තියෙනවා අපේ ජීවිතවල හරියට ජේසුට ගෙවන්න වෙච්ච මහා බ්‍රහස්පතින්ද වගේ. දෙන්න පුළුවන් ආදරණීයම තෑගි ටික දුන්නු ජේසුව එකට හිටපු සහෝදරයෝ වගේ දැනුණු මිනිස්සු ටික අතහැරලා දානවා. පාවලා දෙනවා. මල් උයනක වේදනාවෙන් ඉද්දි තනි කරනවා. අඩු ගානේ දන්නේවත් නෑ කියලා. ජේසු ඒ හැම දේම තේරුම් අරන් තනියම ඒ හැම දේම විඳ ගන්නවා. එහෙමයි ජීවිතේ. මහා බ්‍රහස්පතින්දාවල් අපේ ජීවිතවලට උදා වෙයි. අත්හරින්න එපා. අල්ලන් ඉන්න. උත්ථානයේ දවසක් තියෙනවාමයි.